ඔන්න ඉතින් ආයුබෝවන් කියලා අදත් ඔයගොල්ලෝ පිළිගනිමින් ලස්සන දියසායම් චිත්‍රයක් අඳින්න කියලා දෙන්නයි යන්නේ. මේ මොකද මේ බැලු බැල්මට පිළිහුඩුවෙක් වාගේ නේද? මේ පොන්චි කුරුල්ලෙක්. මෙයා පොන්චි නිල් පාට කුරුල්ලෙක්. හැබැයි ලංකාවට ආවේනික කුරුල්ලෙක් නෙවෙයි. මේ කුරුල්ලා අපි ඔයාලට අද ගේන්නේ දියසායම් මාධ්‍යෙන් මේ ලස්සන පුංචි කුරුල්ලා කොහොමද අඳින්නේ කියලා දෙන්න. එහෙමනම් ඉතින් අදත් මේ චිත්‍රය අඳින්නේ රසින්දු සංදීප. රසින්දු ඔයාලට අමුත්තෙක් නෙවෙයි. රසින්දු ගොඩාක් ලස්සනට චිත්‍ර අඳින කෙනෙක්. ඒ හින්දා රසින්දුගේ චිත්‍රයක් එක තමයි අද මේ පාඩම මම ඔයාලට ඉදිරිපත් කරන්නේ. හරි, එහෙනම් අපි මේ චිත්‍රය අඳින්න පටන් ගමුකෝ. අපි මුලින්ම රසින්දුට ස්තුතිවන්ත වෙමින් අපි චිත්‍රය අඳින්න පටන් ගන්නවා. ඔන්න ඉතින් දැන් ඔයගොල්ලන්ට මේ කුරුල්ලගේ ස්වරූපය ලස්සනට පැන්සලෙන් ඇඳ ගන්න වෙනවා. පැන්සලෙන් ඇඳ ගන්නකොට ටිකක් තද පැන්සලකින් ඇඳ ගන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඔයාලට මේ කුරුල්ලගේ විස්තර ටික හොඳින් පැන්සලෙන් මතු කරගත්තම ඇති. මේ කුරුල්ලගේ ශරීරයේ ටිකක් බෙදීම් ටිකක් තියෙනවානේ. නිල් පාට කොටස් තියෙනවා. ඒ වගේම කහ පාට කොටස්, සුදු පාට කොටස්, ඒ වගේ බෙදීම් ටිකක් තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට පැන්සලෙන් ඇඳගෙන මේ ටික මෙන්න මේ විදිහට සලකුණු කරගන්න. ඔයාලගේ මූලික වැඩ ටික කරගෙන ඉවර නම් අපිට පුළුවන් මේ කුරුල්ලව ලස්සනට පාට කරන්න යන්න. හොඳයි. ඔන්න එහෙනම් වැඩේ පටන් ගත්තා. ඉස්සල්ලාම අපි පාට කරන්න පටන් ගත්තේ කුරුල්ලගේ ඔළුවේ ඉඳලා නේද? දැන් බලන්නකෝ ඔළුවේ ඉඳලා පහළට මේ වර්ණ ගෙනියන විදිය. එතකොට මේ පින්සල භාවිතා කරන විදියත් ගොඩක් වැදගත් වෙනවා. ඔළුවේ ඉඳලා පහළට පින්සල ගෙනියනකොට පින්සලේ තුඩ, ඒ වගේම පින්සලේ බඳ එක විදියට භාවිතා කරගෙන තමයි මෙන්න මේ විදියට පාට කිරීම කරන්නේ. එතකොට මේ කුරුල්ලගේ පිහාටු වල හැඩය ගලාගෙන යන විදියට තමයි අපි පින්සල එහා මෙහා කරන්නත් ඕන. ඒකත් මතක තියාගන්න. ඒ වගේම වතුරත් එක්ක කරන ගනුදෙනුවක්නේ දියසායම් වැඩක්. ඔන්න දැන් අපි පින්සලේ තුඩ භාවිතා කරලා මෙන්න මේ විදිහට මෙයාගේ පිහාටු වල ලක්ෂණ ටික මතු කරගන්න පටන් ගන්න. ටික අපේ වැඩේ මතු කරගෙන එනවා. හැබැයි ඉතින් මේ වෙලාවේ ඉස්සල්ලා අපි යොදපු වර්ණවල තෙත ගතිය තියාගන්න. වලිගෙත් ඔය විදිහට පාට කරගෙන අපි මේ කුරුල්ලගේ බඩ පැත්තේ තියෙන කහ පාට ටික මෙන්න මේ විදිහට ආලේප කරගමු. ඉතින් කහ පාටේ තියෙන දීප්තිමත් බව නොනැසෙන විදියට තමයි වර්ණාලේපය කරගන්න ඕනේ. ඒකට ඉතින් ඔන්න රතු පාට ටිකකුත් දාගෙන අපිට පුළුවන් මේක ටිකක් වර්ණ වලටම මිශ්‍ර වෙන විදියට පුංචි සපෝට් එකක් විතරක් දෙන්න. ඔන්න දැන් අපි වැඩේ කරලා තැඹිලි පාට ගතියක් මෙන්න මේ විදියට චිත්‍රයට එනවා කියලා පේන විදියට තමයි නිර්මාණය කරගන්නේ. ඔය බඩේ යටපැත්ත ටිකක් සුදු පාටට හොරුයි. ඒක අපි එළි අඳුර පෙන්න ගන්න ඕනේ හින්දා අලු පාටට හොරු වර්ණයක් මේ විදියට දා ගන්නවා. ඉතින් පින්සල එක විදියට අකීකරු විදියට මේ වෙලාවේ භාවිතා කරන්නේ මේ කුරුල්ලගේ ඇඟේ තියෙන මු르දු බව මතු කරගන්න. චූටි පිහාටු ටිකකුත් තියෙනවානේ. කහ පාට පොඩ්ඩකුත් ගත්තොත් මොනව වේද නේද? මෙන්න මේ විදියට තමයි වැඩේ යන්නේ. දැන් ඉතින් ඔන්න කුරුල්ලට ඇහැ තියන්න යන්නේ නේද? ඔයගොල්ලෝ එක විදියට ඇස් තියලා තියෙනවා. දැන් ඉතින් ඔන්න කුරුල්ලගේ ඇහැ තියෙනවා. ඒ කුරුල්ලගේ ඇහි මැද තියෙන දිලිසුම් පෘෂ්ඨෙත් ඔය විදියට තියාගත්තා. කුරුල්ලගේ හොට්ටෙත් ඔය විදියට අපි දැන් එකතු කරගෙන යනවා. හොට්ටයක් ගත්තම සාමාන්‍යයෙන් උඩින් ටිකක් ආලෝකය වැඩි නේද? යටින් අඳුරුයි. ඒ ගැන අවබෝධය තියෙන්න ඕන. ඉතින් මෙන්න මේ වාගේ රූපයක් ඔයා හොයාගෙන මේ චිත්‍ර කරගෙන යනකොට ඔයාටත් ඒ කුරුල්ලන්ගේ ඇඟේ තියෙන ස්වරූපයන් හොඳට අවබෝධ වේවි. ඔන්න ඉතින් දැන් අපි කුරුල්ලගේ ඔළුවේ තියෙන හැඩය ටික මතු කරගන්න. මෙන්න මේ විදියට පින්සලෙන් මතු කරගන්න ඕනේ. මුලින්ම අපි පින්සලට ගත්තු වර්ණ පදාස වශයෙන් තමයි එකතු කරේ. හැබැයි ඉතින් දැන් ඔයාලටම පේනවා දැන් අපි ටිකක් චිත්‍රේ වැඩ කරගෙන යනකොට ටික පින්සලේ තුඩ භාවිතා කරනවා කියලා නේද? ඔන්න දැන් පදාස වාගෙම තුඩත් පාවිච්චි කරනවා. රසින්දු පින්සල හසුරවන විදිය බලන් හිටියොත් මේ කුරුල්ලගේ තියෙන තටුවල ඒ වගේම පිහාටු වල තියෙන ස්වරූපය මතු කරගන්නේ කොහොමද කියලා ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම ඉතින් වීඩියෝ එක ඕන තැනක නවත්තන්න.
නවත්තලා ඔයාට ඕනම තැන හොඳින් සුපරීක්ෂාකාරීව බලලා ඔයා ලස්සනට මේ චිත්‍රය අඳින්න ඕනේ. දැන් ඔන්න සමහර වර්ණ මිශ්‍ර වෙන තැන්වලත් ඒ වර්ණවල වෙනසක් නොවෙන්න මිශ්‍ර කරන ආකාරය අපිට මෙතනදී ඉගෙන ගන්නට පුළුවන්. ඒ වගේම මේ වලිගේ යටපැත්තේ අපි මේ කුරුල්ලටම ආවේනික වෙච්ච වර්ණ දැකලා මේ විදියට වර්ණකරණය සිදු කරනවා. ඉතින් ඒ වගේම අපි පක්ෂියෙක් නිර්මාණය කරනකොට ගොඩක් වෙලාවට එයාගේ ආවේනික වර්ණ අපි එකතු කරන්න ඕන. ඒවා ඉතින් නිර්මාණාත්මකව පුංචි වෙනස්කම් කරාට කමක් නැහැ. හැබැයි ඉතින් මේ විදියට එයාගේ අනන්‍යතාවය රැකෙන විදියට එයාටත් සාධාරණත්වයක් ඉෂ්ට කරන්න ඕනේනේ. ඔන්න දැන් ඉතින් අපේ පින්සල් වැඩ ගොඩයි නේද? පිහාටු වල තියෙන ලක්ෂණ මෙන්න මේ විදියට චුට්ට මතු කරනවා. එහෙමනම් ඉතින් ඔන්න පින්සලේ තුඩ පාවිච්චි කරන්නත් දැන් ඔයගොල්ලන්ට අවස්ථාවක් ලැබුණා. ඒ වගේම ඔයාලට මතකයි අපි එන්න වර්ණයේ තියෙන තීව්‍රතාවයත් වැඩි කරගත්තා. ඒ කියන්නේ වර්ණයේ තියෙන වර්ණවත් බව නේද? ඝනත්වයත් පොඩ්ඩක් වැඩි කරගත්තා. දැන් ඉතින් ඔන්න කුරුල්ලගේ මේ හොටේට යටින් තියෙන පුංචි පිහාටු, ඒ වගේම කුරුල්ලගේ මේ බඩ පැත්තේ තියෙන ස්වරූපයන් එළිය අඳුර මතුවෙන විදියට මෙන්න මේ විදියට ටික කරගන්නකො හැම වර්ණයේම ටිකක් තද වර්ණය තමයි උඩින් ආලේප වෙන්නේ. එතකොට අපි යටින් ආලේප කරගත්තු ස්තර ගොඩක් වැදගත් වෙනවා උඩට එනකොට. මොකද අපිට මේ වර්ණය එක විට ආලේප කරනවට වඩා යටින් තියෙන වර්ණ ස්තරය මත නැවත ආලේප කිරීම ගොඩක් වැදගත්. බලන්නකෝ දැන් මේ කුරුල්ලගේ බඩ, එයාගේ බඩේ තියෙන පිහාටු වල ස්වරූපයම වෙන විදිය. ඉතින් අපි යටින් වර්ණ දාගත්තු හින්දා තමයි ඒ විදියට ලස්සනට අපිට මේ වැඩේ කරගන්න පහසු වුනේ. දැන් ඉතින් මේ ඇහි තියෙන තීව්‍රතාවයත් තව හදාගත්තොත් හොඳයිනේ. ඒ හින්දා ඇහැ ඇතුලේ තියෙන කළු පැහැය ඔන්න හොඳට චිත්‍රයට එකතු කරලා ගත්තා. දැන් එහෙම ඇහැට කළු පාට දැම්මම මූණට තව ටිකක් අඳුරක් ආවොත් හොඳයි කියලා හිතෙන. ඔන්න ඕක තමයි සමබරතාවය හරි ගස්සනවා කියන්නේ. යම් කිසි තැනකට අපි අඳුරු වර්ණයක් එකතු කරනකොටම අපිට ඊට සමපාතව චිත්‍රයේ සමස්ත සමබරතාවය, වර්ණ සමබරතාවයේ සුරැකෙන විදියට වර්ණ යෙදීම අවශ්‍ය වෙනවා. ඔන්න ඒ හින්දා තමයි මෙන්න මේ වගේ වැඩ කරන්නේ. බලන්න ඉතින් දියසායම් අපූර්වට හසුරවලා රසින්දු මේ වැඩේ කරන විදිය. ඒ වගේම මතක තියාගන්න මේ වගේ පුංචි වැඩ කරාම ඔයාට ගොඩාක් ලොකු වැඩ කරන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාට ලොකු සතෙක් අඳින්න. එතකොට මිනිස්සෙගේ මූණක තියෙන විස්තර පෙන්වන්න උන ඔයාට මේ වගේ අභ්‍යාස තමයි ගොඩක් වැඩියෙන් කරන්න ඕනේ. ඒ හින්දා මහා අභ්‍යාස බදාගෙන ගොඩක් අමාරුවට එන්න එපා. පුංචි අභ්‍යාස ගොඩාක් කරන්න. ලොකු අභ්‍යාස එකක් කරනවට වඩා ඔයාට පුංචි අභ්‍යාස 100ක් 200ක් කරනකොට එන අත්දැකීම මෙතෙකයි කියන්න බෑ. දැන් ඉතින් බලන්නකෝ පිහාටු වල ලක්ෂණ එහෙම හොඳට මතුවලා එනවා නේද? දැන් ඔයාගේ චිත්‍රෙත් මේ විදියටම මතුවලාද කියලා බලන්න. ඔයාට ඕනම තැනකදී මේ වීඩියෝ එක නවත්තන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ ඕනම තැනක් විමසිල්ලෙන් බලන්න ඕන. වලිගේ වැඩත් ওই විදියටම කරගන්නකෝ. එතකොට මේවයි තියෙන සුවිශේෂී තැන් ඔයාට හොඳට පේන්න ගන්නවා. පේන්න ගන්නකොට ඔයා ඒවා ඒ විදියට ප්‍රතිනිර්මාණය කරන්නත් පටන් ගන්නවා.
දැන් ඉතින් අපි දකින්න දේ ප්‍රතිනිර්මාණය කරනකොට අපේ හිතේ තියෙන කලාත්මක ස්වභාවයත් ඒකට එකතු කරගත්තම අමුතු නිර්මාණ කරන්න පුළුවන්. රසින්දු කරන්නෙත් ඒ වගේ නිර්මාණයක් තමයි. දැන් ඔන්න කුරුල්ලගේ ලස්සන පේනවා අපිට නේද? එයාගේ තියෙන හොරු බුහුටිකම, එයාගේ පිහාටු වල තියෙන ගති ලක්ෂණ, එයාගේ තියෙන ජීවය නේද? හැමදේම පේන්න අරගෙන. මෙන්න මේ විදියට දැන් ඉතින් හිතලා බලලා අවසානයේ ඇහැට ගොඩාක් සමබර වෙන විදියට චිත්‍රය නිර්මාණය කරන්න ඕන. ගොඩක් දරුවන්ගේ චිත්‍රවල තියෙන්නේ සමබරතාවය ගැන හිතන්නේ. එහෙම නැත්නම් සමස්ත නිමාව ගැන හිතන්නේ. දැන් ඔයගොල්ලෝ මේ වගේ පුංචි වැඩක් ඉවර වෙන්න කරගත්තම ඔයාලට ඒ ගැන ලොකු අවබෝධයක් ඇති වෙනවා. බලන්නකො මේ චිත්‍රයට හොඳ නිමාවක් දෙන්න රසින්දු කොච්චර උත්සාහ ගන්නවද කියලා නේද? පුංචි තැන් එකක්වත් මග හරව ගන්නෑ. ඒ හැම තැනකටම අවධානය යොමු කරලා ලස්සනට වැඩේ කරගෙන යන්න. ගොඩක් ලොකු සංයමයක් තියෙනවා නේද? ඒ වගේම වැඩේ කරලම මිස නතර වෙන්නේ නැහැ කියන උත්හාන වීරය තියාගෙන තියෙන. දැන් ඔන්න කුරුල්ලගේ වැඩ කොච්චර අවසන්ද? එතකොට ලස්සනයි නේද? නිල් පාට, තද නිල් පාට, කළු පාට, කහ පාට, ඒ වගේ දේවල් සෑහෙන ප්‍රමාණයක් අපි චිත්‍රයට එකතු කරගත්තා. ගොඩාක් ලස්සනයි නේද? හරි. දැන් ඉතින් ඔන්න මේ කුරුල්ලගේ කකුල් ටික මෙන්න මේ විදිහට පාට කරන්න පටන් ගත්තා. එතකොට මේ කුරුල්ලගේ කකුල් වලට මෙන්න මේ විදිහට වර්ණ එකතු කරන්නකෝ. ඒවත් පියවර වශයෙන් එකතු කරන එක ගොඩාක් වැදගත් වෙනවා. ටික වර්ණ එකතු කරගෙන ඉස්සල්ලා නිර්මාණය කර විදියටම චිත්‍රය නිර්මාණය කරන්න උත්සාහ කරන්න. දැන් අපිට ඕන වෙන්නේ මේ යටින් තියෙන අත්ත නිර්මාණය කරගන්න එක නේද? ඔන්න ඉතින් අපි අත්තටත් මේ විදියට පාට දාගත්තා. ලස්සනට අත්තටත් එකතු කරගෙන මෙන්න මේ විදියට චිත්‍රයේ ඉස්සරහට ගෙනියන්න අපිට පුළුවන්. දැන් ඉතින් බලන්න අපේ අතින් මග ඇරුණු හැම තැනක්ම ලස්සනට නිර්මාණය වෙන විදිය. පින්සලට වැඩිපුර වර්ණ ප්‍රමාණයක් ඇවිල්ලා නම් ඒකත් පින්සලෙන්ම අයින් කරගන්න විදියත් ඔයාට දකින්න පුළුවන්. දැන් ඔන්න කුරුල්ලගේ හෙවණැල්ලත් මේ විදියට එකතු වුණා. හරිම ලස්සනයි. ලස්සන චිත්‍රයක්. ඔයාගේ චිත්‍රෙත් දැන් මේ විදියටම ඇවිල්ලා ඇති නේද? එහෙමනම් ඉතින් අද රසින්දු ගොඩාක් අපිට ලස්සන චිත්‍රයක් ඉදිරිපත් කරන්න උදව් කළා. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ පැතුම් එකතු කරන්න ඕනේ. මේ වැඩේ ලස්සනට කරන්න. ඔයාලා අඳින චිත්‍රෙත් අපිටත් බලන්න එවන්නකෝ. ඔයා මේ වීඩියෝ එකට ගොඩාක් කැමති නම් අපිට ලයික් එකකුත් දාන්න. ඒ වගේම ඔයා තාම අපිව subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. එතකොට ඔයාට මේ වීඩියෝ එකට මොනවා හරි කමෙන්ට් එකක් දාන්න හිතුනොත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවෙකුට බලන්න මේක share කරන්න. ඉතින් ඔන්න ලස්සනයි නේද? මෙන්න මේ විදිහේ චිත්‍රයක් තමයි අපි ඇන්දේ. අපිට පුළුවන් ඊළඟ දවසෙත් ඔයගොල්ලොන්ට ලස්සනම චිත්‍රයක් අරගෙන එන්න. එහෙමනම් ඉතින් ඔන්න අදත් පාඩම ඉවරයි. ඔයාලා ගොඩාක් ලස්සන චිත්‍ර අඳින්න. ඔයගොල්ලෝ ගොඩක් දක්ෂ චිත්‍ර ශිල්පීන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලොන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.